ඔය යනවද? ආයෙ එන්නේ නැද්ද? 25 ගියා ආයෙ එන්නේ නැහැ කියලා 26 ඇවිල්ලා ඉන්නේ. ආයුබෝවන් සියලු දෙනාටම wish you happy new year. ගිය 25 ඔයාලට ප්ලෑන් කරපු දේවල් වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්, ප්‍රශ්නයක් කරලා නෑ. අපි 26 දී අලුත් ගේම් එකක් ගහමු. ඇත්තටම 25 මම ඉස්සෙල්ලාම සෝෂල් මීඩියාවට ආවේ ගිය අවුරුද්දේ පෙබරාරි මාසේ අශේන්ගේ වර්ක්ෂොප් එකේ ඉඳලා. ඊට පස්සේ මාස 3ක් විතර වීඩියෝ දැම්මේ නෑ. ඊට පස්සේ ජූලි වල වීඩියෝ දාන්න පටන් ගත්තා. වීඩියෝ ටිකයි දැම්මේ. නමුත් මේ අවුරුද්දේ 2026 අවුරුද්දේ ගොඩක් වැඩසටහන් ඔයාලට අපි දෙන්න ලෑස්ති කරලා ඉන්නවා. අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න. ඔයාලටත් ඔයාලා මේ අවුරුද්දේ ප්ලෑන් කරපු දේවල් ඔයාලා හිතන විදියට සාර්ථක වෙන්න නම් ඔයාලා සෙල්ෆ් කොන්ෆිඩන්ස්, ආත්ම විශ්වාසයකින්, උත්සාහයෙන්, ආසාවෙන් වැඩේ කරන්න අනිවාර්යයෙන්ම ඔයාලට ඔයාලා හිතන ප්ලෑන් එක මේ ඉයර් එකේදී අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්, අපිට කරන්න පුළුවන් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් සියලු දෙනාටම wish you a happy new year.